ව්‍යාජ රත්රන් වලට අහු වෙලා ඔබේ සල්ලි අපරාධේ නැති කරගන්න එපා. වෙළඳපොලේ තියෙන ව්‍යාජ රත්රන් වංචාවලින් බේරෙන්න මෙන්න මේ වැදගත්ම කරුණු ටික මතක තබා ගන්න. සැබෑ රත්රන් යකඩ මෙන් කාන්දම් වලට ඇදී යන්නේ නැහැ. යම් ආභරණයක් කාන්දමකට ඇදී යන්නේ නම් එහි යකඩ හෝ නිකල් වැනි වෙනත් ලෝහ අඩංගු වෙයි. නමුත් කාන්දම් වලට ඇදී නොගිය පළියටම එය සැබෑ රත්රන් යැයි තහවුරු කළ නොහැක. ඒ නිසා ඔබ රත්රන් මිලදී ගැනීමට ප්‍රථම මේ දේවල් ටික දැනගෙන ඉන්න. අංක 1. නිල මුද්‍රාව බලන්න. අනිවාර්යයෙන්ම හෝල්මාර්ක් මුද්‍රාව බලන්න. ඕනෑම සැබෑ රත්රන් භාණ්ඩයක පවිත්‍රතාවය දක්වන නම්බර් එකක් සඳහන් විය යුතුයි. උදාහරණයක් ලෙස 22 කැරට් නම් 916 කියන නම්බර් එක. 18 කැරට් නම් 750 කියන නම්බර් එකත් එහි සඳහන් වෙලා තිබිය යුතුයි. අංක 2. අසාමාන්‍ය ලෙස අඩු මිලට රත්රන් දෙනවා නම් එයට රැවටෙන්න එපා. ලෝක වෙළඳපොළ මිලට වඩා විශාල ලෙස අඩුවෙන් රත්රන් දෙනවා නම් එය අනිවාර්යයෙන්ම වංචාවක්. ඒ ගැන අනිවාර්යයෙන්ම දැනුවත් වෙන්න. අංක 3. XRF පරීක්ෂාව සිදු කරන්න. රත්රන් වල පවිත්‍රතාවය 100%ක් තහවුරු කරගන්න ස්වර්ණාභරණ කඩයක ඇති XRF යන්ත්‍රයක් හරහා පරීක්ෂා කරගන්න. අංක 4. අනිවාර්යයෙන්ම ඔබ මිලදී ගන්න රන් වලට රිසිප්ට් පොතක් ලබා ගන්න. බර, කැරට් ප්‍රමාණය සහ වෙළඳසැලේ තොරතුරු සඳහන් නිල බිල් පතක් නැතිව කිසිවිටකත් රත්රන් මිලදී ගන්න එපා. හැම විටම විශ්වාසදායක ලියාපදිංචි ස්වර්ණාභරණ ආයතනයකින් විතරක් මිලදී ගන්න. මේ දේවල් ටික පිළිපැද්දොත් පාරට හොරුන්ගෙන් සහ වංචාකරුවන්ගෙන් පහසුවෙන් බේරෙන්න පුළුවන්..